සියලු දෙනාම සාදරයෙන් අපගේ YouTube මාලිකාවට නැවතත් පිළිගන්නවා. ඉතින් ඕගොල්ලන් අද මම එක්කන් යන්නේ මේ නෙල්සන් කියලා ලස්සන පොඩි ගම්මානයකට. මේ මැප් එකෙත් ඕගොල්ලන්ට පේනවා ඇති. අපි ඉන්න තැන ඉඳන් කිලෝමීටර් 230ක් 240ක ඩ්‍රයිව් එකක් තියෙනවා. පැය කොහොමත් 2:45ක් විතර යනවා යන්න. ඉතින් මාත් එක්ක වීඩියෝ එකේ රැඳී ඉන්න වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. මම ඕගොල්ලන්ව නෙල්සන් වලට එක්කගෙන යන්න තමයි හදන්නේ. ඉතින් ඕගොල්ලන් මීට කලින් මගේ channel එකේ වීඩියෝ බලලා තියෙනවා නම් ඕගොල්ලන් දකින්න ඇති. අපි අර cherry picking කියලා cherry farm එක cherry කඩන්න ගිය වීඩියෝ එකක් දාලා තිනා. ඒ ක්‍රස්ටන් වලට යන පාරෙම තමයි මේ යන්නේ අපි. ඉතින් පොඩක් වෙනසකට තියෙන්නේ. දැන් ටිකක් මේ දවස්වල අයිස් ස්නෝ කරලා තියෙන ඉඳ වින්ටර් එක හින්දා ඔයගලන්ට පේනවා ඇති හැමතැනම සුදු පාටට කඳු ඔක්කොම මේ අයිස් වලින් හිම වලින් වැහිලා. ඉතින් මේක තමයි ක්‍රස්ටන් යන පාර. ක්‍රස්ටන් වලට ගිහිල්ලා ක්‍රස්ටන් වලින් හැරිලා තමයි නෙල්සන් වලට යන්න තියෙන්නේ. ඉතින් මාත් එක්ක දිගටම වීඩියෝ එකේ රැඳී සිටින්න. මේ ඔයගලන්ට අතරමඟදී ලස්සන සීනරිස් ගොඩාක් තියෙනවා පෙන්වන්න මම ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් අරන් එන්නම්. ඉතින් අපි ඉන්න පැත්තේ ඉඳන් ටිකක් දැන් මම කිලෝමීටර් 30ක් විතර වගේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පේනවා ඇති ගස් ටිකක් වැඩිපුර ස්නෝ දකින්න පුළුවන් ඔයගලන්ට. හැබැයි පාරේ නෑ ඔක්කොම සුද්ධ කරලා දෙපැත්තේ තමයි තියෙන්නේ ස්නෝ. ඉතින් යමු පොඩ්ඩක් ඉදිරියට බලමු මොකද වෙන්නේ කියලා. පාරේ කිසිම තදබදයක් නෑ, වාහනත් නෑ වැඩිය. ඉතින් කිසි කරදරයක් නැතුව හිමීට යන්න පුළුවන්. ඉතින් පොඩක් අර බ්ලැක් අයිස් උත් පොඩ්ඩක් තනින් තන තියෙනවා පොඩ්ඩක්. ඒක පේන්නේ නැහැ. ඔයගලන්ට පේනවා ඇති සමහර තැන්වල පාර පොඩ්ඩක් දිලිසෙනවා වගේ තියෙන ඒවත් ඒ තමයි බ්ලැක් අයිස් කියන්නේ. ඉතින් ඒක හරීම භයානකයි ස්නෝ වගේ නෙමෙයි. පොඩක් කාර් එක එහෙම ස්කිඩ් කරනවා ඒකට හවු වුණාම. ඉතින් ඒක උනාට කිසි කරදරයක් නැහැ. මොකද ස්නෝ ටයර්ස් දාලා තියෙන හින්දා වින්ටර් ටයර්ස්. මේ තියෙන්නේ ජේම්ස් ස්මිත් ලේක් එක. හරිම ලස්සන පළාතක් තමයි මේ. හරිය ගොඩාක් කට්ටිය එනවා මේ ලේක් එකට කයකින් වලට. එතකොට වෝටර් ස්පෝර්ට් ගොඩාක් තියෙනවා මේ ලේක් එකේ. මේ දවස්වල නම් කවුරුත් දකින්නේ නැහැ මොකද හරිම සීතලයි. මේකේ අන්තිම හරිය ටිකක් ඔයගලන්ට පේනවා ඇති ගොඩක් සමහර හරිය මිදිලා තියෙන්නේ අයිස් වලින්. ඉතින් මේ ඉන්නේ මගේ වයිෆ්. බබලා තුන්දෙනා පිටිපස්සේ. බබලා තුන්දෙනා නම් හරිම එක්සයිට් තමයි. ඒගොල්ලන් ඇවිල්ලා මොකද ඉතින් අපි කැනඩා වලට ඇවිල්ලා මාස 8ක් වෙනවා දැනට. ඉතින් මේ ක්‍රස්ටන් එකට ගියා අපි ඊට කලින්. ඊට පස්සේ අපි කැල්ගරි ගියා. මේක තමයි තුන්වෙනි ට්‍රිප් එක අපේ කැනඩා වල. ඉතින් මේ නෙල්සන් එක ඉතින් මෙහෙ යන කරන හැම දෙයක්ම අපේ මේ පළවෙනි විසිට් එක තමයි. මේ ඉන්නේ මගේ බබාලා තුන්දෙනා. පුතායි මැද්දේ ඉන්නේ චූටි දුව, අයිනේ ඉන්නේ ලොකු දුව. මේගොල්ලන් නම් හරිම එක්සයිටඩ්. ඉතින් මේක තමයි මේගොල්ලන්ගේ අන්තිම වින්ටර් බ්‍රේක් එක. තවසුමානිය තියෙන ඉස්කෝලේ පටන් ගන්න ඉස්සෙල්ලා වින්ටර් එකක් තාම එච්චරම තදයට නැති හින්දා මේගොල්ලන් පොඩි ට්‍රිප් එකක් යන වයිෆුත් ඔෆ් එකක් ගත්තා, මාත් ඔෆ් ගත්තා. නෙල්සන් වලට පොඩ්ඩක් මේ පැත්ත පොඩ්ඩක් බලලා එන්න. ගොඩක් කට්ටිය ගෝ නෙල්සන් හරිම ලස්සනයි කියලා. ඉතින් ගිහිල්ලා බලමු කොහොමද කියලා. මම දැකලා තිනවා හරිම ලස්සනයි. බුක් කරපු හොටෙල් එකක් තියෙන්නේ ලේක් සයිඩ් එකේ තමයි. ලේක් එකේම තමයි තියෙන්නේ. හරිම ලස්සනයි කියලා කියනවා. අපි බැලුවා. ඉතින් Google එකේ ගිහිල්ලා හරිම ලස්සනයි. එක්ස්පීරියන්ස් එකක් කොහොමද අපේ එක්ස්පීරියන්ස් එක. ඉතින් අපි ඕගලන් එක්ක බෙදා ගන්න කියලා හිතුවා මේ අපේ නෙල්සන් ට්‍රිප් එකේ එක්ස්පීරියන්ස් එක. අපිත් එක්ක එකතු වෙන්න.
දැන් ඉතින් කිලෝමීටර් 100ක් 110ක් විතර ඇවිල්ලා තිනවා. ක්‍රස්ටන් වලට ඇවිල්ලා අපි ක්‍රස්ටන් වලින් නෙල්සන් යන පාරට හැරෙව්වා. මේ හරිය ටිකක් වැඩිපුර ස්නෝ කරලා තියෙනවා වගේ පේනවා. මොකද ගස්වලත් ගොඩක් ස්නෝ හැම තියෙනවා. පාරෙත් ගොඩක් ස්නෝ තියෙනවා. මේ ස්නෝ තියෙනකොට පාරේ ගොඩක් හිමීට තමයි ගොඩක් ඩ්‍රයිව් කරන්න ඕනේ. මොකද ස්කීඩ් කරනවා. මේකත් අලුත්ම එක්ස්පීරියන්ස් එකක් අපිට මේ ස්නෝ වල ඩ්‍රයිව් කරන එක. හිමීට ගියොත් කිසි කරදරයක් නැහැ. හැබැයි ඉතින් කිසි තදබදයකුත් නැහැ පාරේ. මේ වාහන එකක් දෙකක් තමයි යන්නේ. ඒකින්ද කිසි බයක් නැහැ. හිමීට අපේ පාඩුවේ යන්න පුළුවන්. හදිස්සියක් නැහැ. තාම මේ එළිය තියෙනවා. දැන් වෙලාව හන්දෑවේ 4ට විතර ඇති. තව කොහොමත් කිලෝමීටර් 120ක් විතර ඩ්‍රයිව් කරන්න තියෙනවා. හිමින් යන්න 80කට 70කට වගේ ගියත් කොහොමත් පැයකමාරක් විතර එදිහට යන්න පුළුවන්. එතකොට කරුවල වෙලත් නැහැ. හිමින් කිසි හදිස්සියක් නැහැ. මේ හරියට ඔයගලන්ට පේනවා ඇති ටිකක් කරුවලයි. මොකද ස්නෝ හින්දා මේක තනිකර කන්දක් වගේ නගින්න තියෙන. කන්දක අපි යන්නේ මේ හැම පැත්තෙම ස්නෝ වලට වැහිලා වගේ මීදුම් වගේ අරලා ලංකාවේ බණ්ඩාරවෙල හපුතලේ යනකොට වගේ. හරිම අලුත් එක්ස්පීරියන්ස් එකක් තමයි මේක. ඉතින් ෆස්ට් ටයිම් මේ වගේ කන්දක ඩ්‍රයිව් කරන්නේ මම මේ වින්ටර් එකේ. හැම දෙයක්ම මෙහි ඉතින් අපිට ෆස්ට් ටයිම් තමයි ෆස්ට් එක්ස්පීරියන්ස් එක තමයි මේ කැනඩාවල. ටිකක් කොන්ෂස් අරගෙන බබාලා තුන්දෙනායි වයිෆුයි ඉන්නවා කාර් එකේ. ඉතින් හිමින් very carefully පරිස්සමෙන් ඩ්‍රයිව් කරන්න ඕනේ. මේ යමු ඉදිරියට අපිත් එක්ක එකතු වෙලා ඉන්නවම. මේ කැනඩා කියන්නේ පුදුමාකාර රටක්. මේ කැනඩාවල කියන්නේ ලෝකේ තියෙන දෙවැනි ලොකුම රට. ඉතින් මෙහෙ තියෙනවා ගොඩාක් මේ කැනඩාවල තියෙනවා ජනග්‍රහණය ගොඩාක් අඩුයි. කැලෑවල් උයි මවුන්ටන්ස් ඔය තියෙන ජනවාස නැති ප්‍රදේශ ගොඩාක් තියෙනවා. ඒක තමයි ඉතින් ලෝකේ ඉන්න ඕන කෙනෙක්ට මෙහෙ සිටිසන්ෂිප් දෙන්නේ. කැනඩාවලට මයිග්‍රේට් කරන්න ඒගොල්ලන් chance එක දීලා තියෙන්නේ. මොකද ඒගොල්ලන්ට මෙහෙට ගොඩාක් කට්ටිය ගෙන්න ගන්න අවශ්‍ය නිසා. මේ රටේ තියෙන වැදගත්ම දේ ඉතින් ගොඩක් මිනිස්සු අඩු හින්දා ජනග්‍රහණය අඩු හින්දා ඉතින් ඒගොල්ලන් හැම රටකින්ම මේ රටට මයිග්‍රේට් වෙන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඇත්තටම මේ රට ලොකු රටක්. ඕගොල්ලන් දන්නවා ඇති ලෝකේ තියෙන දෙවෙනි ලොකුම රට. මේ වගේම මේ රටේ බලන්න ගොඩාක් දේවල් තියෙනවා. හරිම ලස්සන රටක්. සීසන් 4ක් තියෙනවා. අපි ඉතින් ලංකාවේ අපිට තියෙන සීසන් 3ක්නේ. මොකද මේ තියෙන සීසන් 4ක් තියෙනවා. වින්ටර් එක තියෙනවා, ෆෝල් එක තියෙනවා. එතකොට රේනි සීසන් ඕටම් එක තියෙනවා. එතකොට සමර් එක තියෙනවා. ඉතින් ලංකාවේ අපිට තියෙන ඕකෙන් 3යි තියෙන්නේ. ලංකාවේ තියෙන සීසන් 3යි තියෙනවා. සමර් එක තියෙනවා, ඕටම් එක තියෙනවා, ස්ප්‍රින් එක තියෙනවා. තියෙනවා වින්ටර් එක තියෙනවා. අපේ ලංකාවේ ඉතින් වින්ටර් එක නැහැනේ. ඉතින් මේ සීසන් 4ක් තියෙනවා. ඉතින් ඊට පස්සේ එන්නේ මේ ස්ප්‍රින් එක. හරිම ලස්සනයිලු. අපි ස්ප්‍රින් එක ඉවර වෙනකොට තමයි මේ කැනඩාවලට අපි මේ කැනඩාවලට ලෑන්ඩ් කරුවේ. මයි 31 තමයි අපි මෙහෙට ලෑන්ඩ් කරුවේ. එතකොට ඉතින් ස්ප්‍රින් එක ඉවරයි. ඔන්න ඉතින් හිම කඳු ඔක්කොම පහු කරගෙන අපි දැන් නෙල්සන් වලට ආවා. මේ කරුවලෙලා තිබ්බට වෙලාව දැන් 5:00 විතර ඇති. 5:45 විතර ඇති. මේ කරුවලෙලා තියෙන්නේ අර වින්ටර් එකේ හින්දා ඉක්මනට කරුවලනේ හින්දා
මේක තමයි නෙල්සන් සිටි එක. මේක ඉතින් තව පොඩ්ඩයි තව විනාඩි 5ක්වත් නෑ හොටෙල් එකට අපි ගොඩාක් ලං වෙලා තියෙන්නේ. ඉතින් මේ කරුවල වුණාට තාම හැන්දෑ පහමාට 6ට නෑ තාම. ඉතින් අපි යමු බාන් හොටෙල් එකට ගිහලා බලමු කොහොමද කියලා හොටෙල් එක. ෆොටෝස් වල ලස්සනට තියෙනවා වගේම ඇත්තටම එහෙම තියෙනවද කියලා බලමු ඉතින්. මේ නෙල්සන් සිටි එකත් හරිම පොඩි සිටි එකක්. හරියට තනිකර අපි ඉන්න සිටි එක වගේමයි හරිම පොඩි. වැඩි උස බිල්ඩින් ගොඩක් නෑ. තනි තට්ටුවේ තට්ටු 2 තට්ටු 3 ගෙවල් තමයි තියෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට පේන ඇති සිටි එකේ තියෙන බිල්ඩින් උත් සාමාන්‍ය තට්ටු 2 තට්ටු 3 වගේ තමයි තියෙන්නේ. හරිම පොඩි උඩ බිල්ඩින් නෑ. හරිම ලස්සනයි. හැම දෙයක්ම එක ළඟ තියෙන්නේ. ඉතින් මං හිතනවා මේකත් ඇවිල්ලා අපි ඉන්න තැන වගේම අපි ඉන්න නගරය වගේම නගරයක් කියලා. මේ හරිම ලස්සනයි. අපි බලමු උදේට රවුමක් ගිහිල්ලා කොහොමද කියලා. ඔන්න ඉතින් අපි හොටෙල් එකට ආවා. මේක තමයි අපි බුක් කරපු හොටෙල් එක. මේක තමයි ප්‍රස්ටිජ් ලේක්සයිඩ් හොටෙල් එක. ඉතින් මේගොල්ලන් නම් ඉක්මනට ඇතුළට ගියා. දැන් ඔන්න පුතා නම් ඇවිල්ලා මේ පාකින් ටිකට් එකත් අරන් ඇවිල්ලා. ඉතින් පාකින් ටිකට් එක මේක දාන්න කියලා කිව්වා කාර් එකට. දුවලා දෙන්නයි වයිෆුයි ඒගොල්ලන් ගිහලා චෙක් ඉන් වුණා ඇතුළට ගිහිල්ලා. දැන් ඉතින් අපිට කාමරේට යන්න තමයි තියෙන්නේ. අපි මෙහි දවස් 2ක් ඉන්නවා. මේ තියෙන ප්‍රස්ටිජ් හොටෙල් එක. මේක තමයි ලොබි එක. ඔයගලන්ට අපි වැඩි විස්තරයක් අරන් එන්නම් මේකේ හෙට උදේට. පුතායාගේ ගිටාර එකත් අරන් ආවා. ඉතින් සෙකන්ඩ් ෆ්ලෝර් එකේ තමයි අපි බුක් කරපු රූම් දෙක තියෙන්නේ. බබාලාට එක රූම් එක අපිට එක රූම් එකක් තමයි බුක් කරුවේ. ඉතින් යමු අපිත් එක්ක බලන්න අපේ රූම් එක කොහොමද කියලා. මේ තමයි ලිෆ්ට් එකට ආවා. ඉතින් ලිෆ්ට් එකේ සෙකන්ඩ් ෆ්ලෝර් එකට යන්න ඕනේ. මේ ඉන්නේ පොඩි දුව. ඉතින් හොටෙල් එක ගැන විස්තරයක් තියෙනවා මේකේ. මේ ඉන්නේ මගේ වයිෆ්. හොටෙල් එක හරිම දිගයි මේ හොටෙල් එක. මේකෙත් තියෙන්නේ 2 ස්ටෝරි තමයි මේ බිල්ඩින් එකත් ඇවිල්ලා 2 ස්ටෝරි හරි 3 ස්ටෝරි හරි. පොඩි කෙනා නම් දුවනවා ඉක්මනට රූම් එකට. කෙරෝලෙම රූම් එක තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඒක ඉස්සරහා එක අපි ඉල්ලුව ඉන්ටර්කනෙක්ටඩ් රූම් එකක්. ඒ වුණාට හම්බුන්නේ නැහැ. එතන ඉන්ටර්කනෙක්ටඩ් රූම් නැහැ කියලා. මොකද වීකෙන්ඩ් එකේ හින්දා මේ තියෙන ඉස්සරහා මේ රූම් එකයි අනිත් ඉස්සරහා තියෙන රූම් දෙක තමයි අපි බුක් කරුවේ. ඉතින් එක ළඟ රූම් දෙක. මේ ඔන්න ලොකු දුවයි පුතාත් එනවා. පුතා නම් ට්‍රොලිය තල්ලු කරන් ඉන්නේ. ඒගොල්ලන් තාම එනවා. ඉතින් ඕගලන්ට මම තව වීඩියෝ එකක් අරන් ඉන්නම්. ඉතින් ඕගලන් අපේ channel එකත් එක්ක රැඳී ඉන්න. අපේ channel එක like කරන්න, subscribe කරන්න, bell icon එකත් click කරන්න. එතකොට වීඩියෝ එකක් දාපුවම ඕගලන්ට notification එකක් එයි. මේ තියෙන room එක තමයි. ඉතින් මම ඕගලන්ට තව වීඩියෝ එකක් අරන් එනකන් අදට සම්බු ගන්නවා. සියලු දෙනාටම ජය වේවා.